වර්තමාන දේශපාලනය මිනිසුන්ට එපා වුණ යුගයක වියත්මගෙන් ඉදිරිපත් වුණු තා වටිනා පුද්ගලයෙක් විදිහට වර්තමාන දේශපාලන භූමිකාව තුළ නව ගමනක් යාමට පත්නසේකර සර්ට හැකියාවක් තියෙනවා. ගොඩක් චෝදනා එල්ල වුණා ගෝඨාභය රාජපක්ෂ පරිපාලන නිලධාරියෙක් නමුත් ජනාධිපති විදිහට රට කරන්න හැකියාවක් නැහැ කියලා. නමුත් අද රට යම්කිසි දිශානතියකට යොමු කරමින් පවතිනවා. ඒ දිශානතිය නිවැරදිම දිශානතියකට යොමු කරන්න දැනුමක් තියෙන වියත් පුද්ගලයෝ අනිවාර්යයෙන්ම 225 තුල සිටිය යුතුයි. ඒකට ගැළපෙන නිහතමානී නිවැරදි නායකත්වයක් දීමට අතුගල්පුරින් අනිවාර්යයෙන්ම අපේ රත්නසේකර සර්ට හැකියාවක් තියෙනවා. විවිධාකාර චරිත දේශපාලනය තුලින් අපිට ආවා. අවුරුදු 72 දේශපාලනය තුල සිස්ටම් චේන්ජ් එකක් වෙලා තියෙනවා. ඒ සිස්ටම් චේන්ජ් එකට අලුත් බලාපොරොත්තුවක්. ඒ කියන්නේ සුදුසුකම් ලත් මිනිස්සු අලුත් පාර්ලිමේන්තුවට අවශ්‍යයි. රත්නසේකර සර් කියන්නේ දුප්පත් තැනක ඉඳන් අද මේ දක්වා දේශපාලන මාවතට පිවිසෙන තෙක් ගමන් ගත්තේ චරිතයක්. ඉතින් එහෙම මිනිස්සෙක් පාර්ලිමේන්තුවට ගියපුවාම අනිවාර්යයෙන්ම ශ්‍රී ලාංකීය දේශපාලනය තුල අලුත් මුහුණුවරක් පෙරලෙයි.